අප්පච්චි අවසානයේ ප්‍රතිඵල ඕන, රිසල්ට්ස් ඕන. හදවත් නැති වුණත් කමක් නෑ. මේ සතියේ උඹ ඔය උපුටන 4 5 6 7 ටික පාඩම් කරපන්. සතියේ ටාගට් සතියේ ගහන එකා දිනනවා. අර මුහුද හත් ගව්වක් තියෙද්දි අඹුඩේ ගහගන්න ඕනේ. එහෙම එපා කිව්වට මුහුද ලං වුණාම අඹුඩේ ගහන්න ගිහපුවම හදිසියට සරමත් එක්ක කඩා වැටිලා මං ඊළඟ අවුරුද්දේම අඹුඩේ ගහ ගන්නම් කියලා නතර වෙනවා. මං ඔයාට කියන්නේ ඉගෙන ගන්න ඉරියව්වක් නෑ. මේසයක් ළඟට ගිහින් පුටුව තියාගෙන පොත පෙරළගෙන මේ එහෙම ඉරියව් හදාගන්න බෑ. එතකොට මාර අමාරුයි පුතා. මම අප්පච්චි වැඩේ කරා. දවසකට එකක් පාඩම් කරපන්. දවස් 7ට 7ක් පාඩම් විචාර දෙක ඉවරයි. නිසා නිකන් හිස් අතින් එන්න එපා ඊළඟ දවසේ පන්ති. උඹට රිසර්ච් දාන්න බෑ පුතා. මං රිසීවර් එකෙක් වගේ කිව්වොත් කෙලවෙනවා ඈ. ඒ නිසා මේ සතිය වැඩ මේ සතිය කරාම එහෙම මිනිස්සු දිනනවා. ඔව දාලා විචාර ලියන්න ඕන. රයිට්. එහෙනම් අදට පන්ති අවසන් කරනවා. එහෙනම් ඔයාලට සුබ රාත්‍රී. එහෙනම් හැමෝටම යන්න පුළුවන්. Good night, sir. Good night.